කල්ප ගණනාවක් පුරාවට සිදුහත් කුමරුවන් සමග පෙරම් පුරාගෙනා ගම යසෝදරාවත් සිදුහත් කුමරුවනුත් අතර ඇති වූ සංවාදය අසන්න දෙසවන් යමා ඇසල මායේ සඳ පායා අසලටවත් නැවිත් මම යන්න ගියේ නිසල සිතින් නොම දුකකුත් තබාලායේ සිසිලක් වන් මව්පාද විසිරින් මුළු මැදුර වැහේ තිදවන් සමිද පුරවාලා කඳුළු වැහේ අදවන් දිනෙක සුදවුන් පියා
නීරින්දු මුරක වල්බෙන්දා
Sadakalete nivena tura
देवी ओबे यशोदरा इसे अवसंग हुए सिद्धवत यशोदरा दिपल अतर ऐतियो संवादात्मक खाई बन देश नावाई देश के आनंद वाहन से नवगत तेगम श्री सुगत स्वामी वाहन से